ආයුබෝවන් කියලා පිළිගන්නවා SLT YouTube channel එකෙන් ගෙන එන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මම මෙම වීඩියෝ එකෙන් ඔයගලන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ Excel වල තියෙන Vlookup කියන ෆන්ක්ෂන් එක. ඒකේ තියෙන Approximate Match කියන ඔප්ෂන් එකත් එක්ක කොහොමද නිවැරදිව භාවිතා කරන්න කියලා දෙන්න යන්න. හරි. අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. මම මේ විදිහට පොඩි Excel ෆයිල් එකක් අත්සකසගත්තා ඔයගලන්ට මේ Vlookup වල තියෙන Approximate Match එක ගැන කියලා දෙන්න. හරි. ඔයගලන්ට මේ Excel ෆයිල් එකේ දකින්න පුළුවන් පොඩි ටේබල් එකක් තියෙනවා. ඒකේ මේ left hand එකට වෙන්න තියෙනවා condition. මේ අදාළ condition එක satisfied වුණොත් ඒ අදාළ salary එකට, ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක්ගේ salary එකට යම්කිසි ගාණක් අපි add කරන්න ඕනේ. ඒ කියන්නේ total එයා උපයන sales amount එක බිඳුවත් 2000 අතර ප්‍රමාණයක් වුණොත් ඒ පුද්ගලයාගේ salary එකට අපි කීයක්වත් add කරන්නේ නැහැ. නමුත් ඒ පුද්ගලයා 2000යි 5000යි අතර මුදලක් ඉපෙව්වොත් අපි ඒ පුද්ගලයාට රුපියල් 200ක salary එක වැඩි කරලා දෙනවා. ඒ කියන්නේ යාගේ basic salary එක 25000යි නම් අපි යාට 25200ක් ලැබෙන්න සලස්වනවා. හරි. මෙන්න මේ වගේ අවස්ථාවකදී අපිට මේ Vlookup වල තියෙන Approximate Match කියන ෆන්ක්ෂන් එක යූස් කරලා මේ අදාළ දේ නිවැරදිව කරගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි හිතමු යම්කිසි පුද්ගලයෙක්ගේ total sales amount එක රුපියල් 5500යි කියලා. හරි. එහෙනම් ඔයාට තියෙන්නේ මෙන්න මෙතන ඔයා Vlookup ෆන්ක්ෂන් එක ටයිප් කරන්න තමයි තියෙන්නේ. equal Vlookup ඊට පස්සේ බ්‍රැකට් එකක් ඕපන් කරලා අදාළ lookup value එක දෙන්න තමයි තියෙන්නේ. හරි. මගේ මේ අවස්ථාවේදී lookup value එක වෙන්නේ මේ total sales amount කියන කැටගරි එකට තියෙන මෙන්න මේ 5500 කියන කොටස. මම ඒක මේ විදිහට සිලෙක්ට් කරලා ඉවරලා කමා ඊට පස්සේ මම දෙන්න ඕනේ මගේ table array එක. මම මගේ table array එක මාක් කරන්නේ මෙන්න මෙතන ඉඳන්. මොකද මේ sales amount එකේ ඉඳන් තමයි මම මගේ table array එක දිය යුතු වන්නේ. හරි. කමා ඊට පස්සේ column index number එක. මගේ column index number එක වෙන්නේ 2. මේක පළවෙනි column එක, මේක දෙවෙනි column එක. දෙක type කරලා කමා මේ වෙලාවේදී මම use කරන්නේ මගේ approximate match එක. ඒ කියන්නේ මම මෙතන true කියලා type කළත් හරි. එහෙම නැත්නම් මම මෙතන 1 කියලා type කරලා bracket අහලා enter කළත් හරි. මෙතෙන්දී මේ අදාළ condition එකේ තියෙන lower value එක තමයි අපි මෙතන මේ sales amount එක විදියට යොදා ගන්න ඕනේ. ඒ කියන්නේ යම්කිසි අපි condition එකක් දෙනකොට ඒ condition එකේ lower value එක තමයි අපි මෙතෙන්දී දෙන්න ඕනේ. ඒකත් එක්ක බලලා තමයි මෙයා ඒ අදාළ salary එකට යම්කිසි ගාණක් add කරනවද කියලා තීරණය කරන්නේ. හරි. මෙතෙන්දී මේ 5500යි මෙයාගේ total sales amount එක. මේ 5500 කියන එක වැටෙන්නේ මේ මෙන්න මේ කැටගරි එකට. ඒ කියන්නේ 5000යි 7500යි අතර කැටගරි එකට. ඒ හින්දා එයාට රුපියල් 500ක salary එක වැඩි කරලා දෙන්න ඕනේ. හරි. අපි මෙතන තියෙන amount එක වෙනස් කරමු. මම මෙතන තියෙන amount එක 10ක් කියලා type කරනවා. 10ක් කියලා type කර ගමන් එයාගේ salary add amount එක 0. ඒ කියන්නේ යාට කිසිම විදියක salary එකක් add වෙන්නේ නැහැ. ඒ කියන්නේ salary එකට වෙන amount එකක් add වෙන්නේ නැහැ. හරි. මේ approximate match කියන ෆන්ක්ෂන් එක ඔයගොල්ලෝ use කරනකොට සැලකිලිමත් යුතු කරුණු කීපයක් තියෙනවා. මම මේ එක එක ඔයගොල්ලන්ට දැන් පැහැදිලි කරන්නම්. මෙතෙන්දී ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඔයගොල්ලෝ මේ condition එක ascending order එකට සකසගෙන තියෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතන අඩු එකේ ඉඳන් වැඩි එකට. ඒ කියන්නේ මේ condition එකේ බිඳුවේ ඉඳන් 2000 දක්වා අතර කට්ටියට අපි කිසිම amount එකක් add කරන්නේ නැහැ. ඒ වගේම 2000ත් 5000ත් අතර කට්ටියට අපි රුපියල් 200යි add කරන්නේ. මේ ආකාරයෙන් මම මේක පිළිවෙලට සකසගෙන තියෙනවා. එහෙනම් ඔයගොල්ලෝ මුලින්ම මේ approximate match එක use කරන්න කලින් ඒ අදාළ condition එකට අදාළ table එක ascending order එකට සකසගෙන ඉන්න ඕනේ. හරි.
ඊට පස්සේ දෙවෙනි කාරණය තමයි මම මෙතන මගේ මිනිමම් වැලියු එක මම සඳහන් කරලා තියෙන්නේ 0.2000 අතර කියලා. මම මේක දැනට 50ක් කරන්න. ඒ කියන්නේ අන්නම් මගේ කන්ඩිෂන් එක මෙතන 50 ඉඳන් 2000 දක්වා වෙන්න ඕනේ. ඒ කියන්නේ මම 50ට අඩු ලෙවල් එකක් මෙතන ඩිෆයින් කරලා නැහැ දැන්. එහෙම වුණොත් ඔයගලන්ට පෙනේ මෙතන මම මේ 10 කියන amount එක ටයිප් කළොත් මෙතන මෙයා not applicable කියලා ඩිස්ප්ලේ වෙනවා. ඒ කියන්නේ මේ අදාළ ෆන්ක්ෂන් එක අපි ඩිෆයින් කර ටේබල් ඇරේ එකේ අදාළ දාපු amount එකට වඩා අඩු ගාණක් තියෙනවනම් හැම වෙලාවෙම මෙයා not applicable කියලා තමයි ඩිස්ප්ලේ කරන්නේ. හරි. මම මේක නැවත සකසනවා බිඳුවට. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ සැලකිලිමත් යුතු කන්න තමයි මම මේ ෆන්ක්ෂන් එක මෙහෙම ඩබල් ක්ලික් කරලා edit mode එකට යනවා. ගියට පස්සේ මම මෙතන මේ එක කියන දේ ටයිප් කළා. ඒ කියන්නේ මගේ approximate match කියන එක තමයි මම මෙහෙදි use කරන්න කියලා මම මෙතන ටයිප් කළා. නමුත් ඔයගලන්ට පුළුවන් මෙතන මේ both condition එක. ඒ කියන්නේ අපේ මුල්ම condition එක වෙන්නේ lookup value එක, දෙවෙනි එක වෙන්නේ table array එක, තුන්වෙනි condition එක වෙන්නේ අදාළ column index එක, fourth argument එක වෙන්නේ අපේ approximate match එකද නැත්නම් exact match එකද කියන එක. හරි. මෙතෙන්දිවා මොනවාක්වත් type නොකර මේ විදිහට default enter කළොත් ඒ කියන්නේ ඔයාගේ fourth argument එක ඔයා miss කරලා enter කළොත් හැම වෙලාවෙම මෙයා ගන්න approximate match එක. ඒ ගැනත් ඔයා ඔයාගේ මතකයේ තියාගන්න. හරි. මම මෙතන 5000 ටයිප් කරලා පෙන්නන්න. එතකොට එයා ගන්නවා රුපියල් 500යි කියලා. ඒ කියන්නේ මේ 5000 ඉති වෙන්නේ මෙන්න මේ කැටගරි එකට 500ක් කියලා එයා ගන්නවා. මම මේක 10000ක් ටයිප් කරලා පෙන්නන්න. 10000ක් ටයිප් කළොත් 1000ක මුදලක් ඇඩ් වෙනවයි කියලා පෙන්නනවා. ඒ වගේම 10500ක් ටයිප් කළොත් ඒත් ඔයාලට පෙන්නනවා 1000ක් ඇඩ් වෙන්න ඕනේ කියලා. හරි. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා Vlookup වල approximate match එක කොහොමද use කරන්නේ, use කරනකොට මොනවද සැලකිලිමත් යුතු කණ්ඩු කියලා නිවැරදිව දැනගන්න ඇති කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්නත් කියලා ඔයගොල්ලන් ඉල්ලනවා. ඒ වගේම SLT අපගේ YouTube channel එක subscribe කරන්නත් කියලා ඔයගොල්ලන් ඉල්ලනවා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙතුව අදට ඔයගොල්ලන් විසින් සමු ගන්නවා. ගිහිල්ලා එන්න. සුබ දවසක්.